Hey guys, ඉතින් අද අපි කතා කරන්න යන්නේ John the Ripper tool එකකින් කරන්න පුළුවන් පොඩි වැඩක් ගැන zip password එක crack කරන්න. ඉතින් වැඩි කතා නැතුව අපි බලමු කොහොමද John the Ripper tool එකකින් zip password එකක් crack කරගන්නේ කියලා. ඉතින් මං ගාව තියෙනවා zip එක මේ තියෙන zip එක hack me කියන zip එක. ඉතින් මේ zip එක ඇතුලේ පොඩි ටෙක්ස්ට් ඩොකියුමන්ට් එකක් තමයි තියෙන්නේ. හැබැයි මේක මං කියලා පෙන්නන්න. මෙතන hack me txt කියන එක පේනවා පාස්වර්ඩ් එකක් දාලා තියෙන්නේ. පාස්වර්ඩ් ප්‍රොටෙක්ෂන් එකක් දාලා තියෙන්නේ. ඉතින් මම මේකේ පාස්වර්ඩ් එක දන්නේ නැහැ. මට ඕනි මේකේ මේ පාස්වර්ඩ් එක ක්‍රැක් කරලා මේක අන්ලොක් කරගෙන අපිට txt එක බලන්න. ඉතින් මම මුලින්ම වගේ ඩෙස්ක්ටොප් එකට චේන්ජ් කරනවා මෙතනින්. චේන්ජ් වෙලා මම මේ hack me කියන ෆයිල් එකට යනවා. හරි. දැන් මෙතන පේනවා hack me.zip කියලා ෆයිල් එක තියෙනවා අපේ. ඉතින් John the Ripper tool එකෙන් තමයි මම අද මේ වැඩේ කරන්න හදන්නේ. ඉතින් මම ඒකට මෙතන zip to John කියලා ගහ ගන්නවා. zip to John. ඉතින් මෙතන zip ෆයිල් එකක් නෙමෙයි අපිට rar ෆයිල් එකක් වුණත් මේ විදියට crack කරගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට මෙතන zip to John කියන දන zip දුන්නා වගේ ඕලන තියෙන්නේ rar කියන කමාන්ඩ් එක දීලා rar to John කියලා දීලා ඔයගොල්ලන්ගේ rar ෆයිල් එකේ නේම් එක දෙන එක. ඉතින් මම කමාන්ඩ් එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට hash එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතන hash එක පටන් ගන්න $sign එකකින්. මේකේ වගේම hash එක ඉවර වෙන්නේ $sign එකකින්. ඉතින් මෙන්න මේක තමයි අපේ hash එක. ඉතින් මේ zip ෆයිල් එකේ තියෙන hash එක මම txt ෆයිල් එකකට ගන්න තමයි හදන්නේ. ඉතින් මම මේක hash txt කියලා ෆයිල් එකකට අපි දාගන්නවා. හරි. දෙවන්න පේනවා මගේ ඩෙස්ක්ටොප් එකේ hash txt කියලා ෆයිල් එකක් හදුවා මෙන්න මේක. ඉතින් මේකේ තියෙන hash එක, ඒ කියන්නේ password එකේ hash එක. ඉතින් මම මේක තමයි track කරන්න හදන්නේ අපේ tool එක හරහා. ඉතින් මම ඒකට මේ tool එකෙන් ගිහිල්ලා මම පෙන්නන්නම් අපි මේක use කරන විදිය ගත්තොත් එහෙම මම John _ කියලා ගහලා help එකක් ගන්නවා මේකේ කොහොමද යූස් කරන්න කියලා. ඉතින් මෙතන word list එකකුත් තියෙනවා. කියන්නේ specific word list එකක් කරහත් ඔයාලට පුළුවන් මේකේ password එක crack කරගන්න. ඉතින් අපි usually මේ format කියන එක use කරන හින්දා මම terminal එක clean කරගන්න. හරි. මමයි John _ format කියලා දෙන්න. ඉතින් මේ format එකෙන් තමයි මේක zip එකක්ද rar එකක්ද කියලා අපි ස්පෙસિෆික් කරන්නේ. ඉතින් මම මෙතන zip එකක් හින්දා format එකට zip එක දීලා අපේ hash එකේ ෆයිල් නේම් එක දෙනවා. ඉතින් මම දුන්නේ මෙතන hash.txt කියලා හින්දා මම hash.txt කියලා දෙනවා. ඉතින් දැන් ඔන්න ඔතනදී crack එක වෙන්න ගන්නවා අපේ hash එක. ඉතින් දැන් crack වෙලා ඉවරයි. ඉතින් ගොඩක් ලොකු දෙයක් නෙමෙයි මේක. ඊට පස්සේ බලන්න පුළුවන් මෙතන word list එකක් වෙනවා specific password.lst කියන එකේ හරහා තමයි මේක crack වෙලා තියෙන්නේ word list එකේ කියන rule එකකින්. ඉතින් මෙතන අපේ password එක සහ අපේ txt එක පෙන්නනවා zip ෆයිල් එකේ. ඉතින් මම මේක zip එකට ගිහිල්ලා ඊට පස්සේ හරි මම මේක දැන් password එක අපිට track කරගත්ත password එක මෙතනට දීලා මේක extract කරගන්න හදන්න. හරි. මම මෙතන password එක දීලා copy කරගත්ත password එක දෙන්න. බැලුවොත් එහෙම 1 2 3 4 කියලා password එක තියෙන මම ඒක okay දෙන්න. හරි. දැන් මෙතන අහනවා අපිට save වෙන්න දෙන්න තැන. ඉතින් මම මෙතන save as දෙන්න. save as එකට ගියාම location එක select කරන්න එනවා. ඉතින් මම මෙතනට home එකට දුන්නොත් එහෙම අපිට ආයි home directory එකට යන්න ඕන හින්දා මම මේක desktop එකට දෙන්න. ඊළඟ මම save කරගන්නවා. හරි save කරගත්තා උඩින් පේනවා hack me.txt කියලා අපේ මේ zip එකෙන් password protection දාලා තිබ්බ එක extract වෙලා තියෙන. ඉතින් මම මේක open කරගන්නම්. හරි ඔන්න ඕක තමයි අපේ මේ txt එක ඇතුලේ තිබුණේ. ඉතින් ඕක තමයි සරලවම අපි කරේ zip ෆයිල් එක crack කරපු එක. ඉතින් අද කතා කරපු පොඩි වීඩියෝ එක තමයි මේක. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙනකම් සියලු දෙනාට ජය වේවා. Happy hacking!